ඉති කරෝමි. කර්මය දැඩි වුණාම මොකක් කරන්නද? අහලා තියෙනවද අර නයි කාලා බේරෙනවා. දල කඩි කාලා මැරෙනවනේ. එහෙමයි හාමුදුරුවනේ. බුදුහාමුදුරුවෝ අහනවා කර්මය දැඩි වුණාම මොකක් කරන්නද? පුට්ඨස්ස ලෝක ධම්මේ නේ. චිත්තං යස්ස න කම්පති. මේ ඉගෙන ගන්න ඕන එකක් මේක. එතකොට අපි කොහොමද ජීවත් වෙන්න ඕන? අකම්පිතව ජීවත් වෙන්න ඕන. මිනිස්සු ඉගෙන ගන්න ඕන, පුරුදු වෙන්න ඕන. දැන් ඔය ප්‍රශංසාව කියන එක ඒ රේඛාවෙම අනිත් පැත්තේ තියෙන එකක් තමයි නින්දාව. එහෙමයි. ජීවිත අත්දැකීම් ඕන තරම් ඇති මං හිතන්නේ. එහෙමයි. මිනිස්සු අර අපේ ලොකු හාමුදුරුවෝ අපිට උගන්වන එකක් තමයි උන්වහන්සේලා මතක තියාගන්න ඕනේ. වඳින අත් දෙකෙන්ම නෙමේද මිනිස්සු බෙල්ල මිරිකන්නේ. වඳින අත් දෙකෙන්මයි. අර කියනව නේද පූජාසනේ ඔබ හිඳුවා ඔබට පුදන මේ ලෝකයමයි නේ. එහෙමයි.